සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ YouTube වීඩියෝ එකට. ඉතින් මම අද ගෙනාවේ කොහොමද ඔයාලගේ ටාස්ක් බාර් එක මේ තියෙන view එකෙන් මේ තියෙන view එකට ගේන්නේ කියලා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ පටන් ගමු. ඒකට ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලට පේනවා මෙතන මේ තියෙන search bar එක, ඒ වගේම Cortana, ඒ වගේම task view. ඒ බටන් තුන අයින් කරගන්න එක. ඉතින් මම ඒකට කරන්නේ task bar එක right click කරලා ඒ තුන මේ විදිහට untick කරගන්න. එහෙම කරාම ඔයාලට පේනවා මෙතන මේ තියෙන apps මුලට තමයි ගියේ. හැබැයි අපිට ඕනේ ඒ apps ටික මැදට ගන්න. ඉතින් මම ඒකට කරන්නේ අපෝ ටාස්ක් බාර් එක රයිට් ක්ලික් කරලා මේ ටූල්ස් බාර් වලින් ලින්ක්ස් කියන එක ටික් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට ටාස්ක් බාර් එකේ ලින්ක්ස් කියලා. ඉතින් මම ඒක උඩ එකපාර රයිට් ක්ලික් කරලා මේ විදිහට මේ show title කියන එක අන්ටික් කරගන්න. එහෙම කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේ වම් පැත්තේ වගේම දකුණු පැත්තේ ඉරි දෙකක් තියෙනවා. ඉතින් මම මේ දකුණු පැත්තේ තියෙන ඉරි දෙක මේ විදිහට වම් පැත්තට ඇදගෙන යනවා. එහෙම ඇදගෙන ගිහිල්ලා මේ වම් පැත්තේ තියෙන ඉරි දෙක ඇදගෙන යන මැදට. දැන් ඔයාලට පේනවා එහෙම ඇදගෙන යද්දි ටාස්ක් බාර් එක එහාට මෙහාට වෙනවා. ඉතින් ඕක තමයි අලුනේ අද ට්‍රික් එක. මේ විදිහට අපිට මැදින් තියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා කැමති ඇති කියලා. දැන් අපි බලමු එහෙනම් කොහොමද මේක ආපහු තිබ්බ විදිහට හදන්නේ කියලා. ඒකට කරන්න තියෙන්නේ ඔයාලා ටාස්ක් බාර් එක රයිට් ක්ලික් කරලා ටූල්ස් බාර් වලින් ලින්ක්ස් කියන එක අන්ලින්ක් කරගන්න එක. ඉතින් ඔච්චරයි කරන්න තියෙන්නේ. මං හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.